DJ Randima YouTube channel එකට යාළුවෝ හැමෝම අයබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් හුඟක් කාලයකට පස්සේ තමයි මම වීඩියෝ එකක් අරන් එන්නේ. අද මම අරන් ආවේ ඔඩියෝ එඩිටින් පාඩමක්. මන්දාරම් කතාවේ සින්දුව මම FLP එක හැදුවා මෙලඩි එක. අපි බලමු කොහොමද මේකේ කෝඩ්ස් මෙලඩීස් ගිහිල්ලා දෙන්නේ කියලා. හරි මම ඔයාලට ඒක නොමිලේ ඩවුන්ලෝඩ් කරගන්න අවස්ථාවක් ලබා දෙනවා. ඔයාලට පුළුවන් මගේ YouTube channel එකේ පල්ලෙහා තියෙන YouTube description එකෙන් ඔයාලට link එක click කරලා ගිහින් download කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒකේ කොහොමද notation ගිහිල්ලා තියෙන්නේ කියලා පොඩ්ඩක් බලන්න. හරි. එහෙනම් අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. ඊට කලින් අපේ channel එක subscribe කරලා නැති යාළුවෝ ඉන්නවා නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම අපේ වීඩියෝ හොඳ නම් like කරන්න, comment කරන්න, අනිත් channel එක බලන්න share කරන්න අමතක කරන්න එපා. හරි එහෙනම් අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. හරි. මේ තියන්නේ මන්දාරම් කතාවේ අනුස්ක උදාන වස්ති ගහපු සින්දුවේ මෙලඩි පාට් එකක්. ඉතින් සම්පූර්ණම සින්දුව මෙතන නැහැ බට් ටිකක් තියෙනවා. මේකේ මම මෙතන ගැන විස්තරයක් කරොත් මේ තියෙන කෝඩ්ස් මේ තියෙන තුන තියෙන කෝඩ්ස් ගිහිල්ලා මම මේ දාලා තියෙන গিitar කෝඩ් එකකුයි පියානෝ කෝඩ් එකයි දෙකම දාලා තියෙන්නේ. ඊට මේ මෙලඩි තීරුවේ තියෙන්නේ පියානෝ මෙලඩි එක. මේ තියෙන গিitar එකේ තියෙන গিitar ප්ලේ කරන acoustic steel guitar එක. අපි මේක පොඩ්ඩක් අහලා බලමු කොහොමද යන්නේ කියලා. හරි නෝ විදියට තමයි මෙලඩි එක හදලා තියෙන්නේ. මම මෙතන යූස් කරලා තියෙන්නේ Nexus plugin එක. මේකේ පියානෝ එක. ඊට පස්සේ මම යූස් කරලා තියෙනවා i1 Nexus එක. ඒකෙත් පියානෝ මම යූස් කරලා තියෙන්නේ. තව මම මෙතන plugin එකක් දාලා තියෙනවා Swarm Trumpet කියලා. මේක සුපිරිම plugin එකක්. trumpet එක වෙනුවට භාවිතා කරන්න පුළුවන් සුපිරිම ප්ලගින් එකක්. ට්‍රම්පට් එකේ හඬ ඒ විදියටම එනවා. ඔයාලා පොඩ්ඩක් try කරලා බලන්න Swarm Trumpet. අනිත් එක තමයි මම real guitar plugin එක use කරලා තියෙනවා. ඒ ටික තමයි ඉතින් use කරලා තියෙන්නේ. මම ඔයාලට මේකේ FLP file එක YouTube description එකේ මම link එක දාන්න. ඔයාලා download කරලා බලන්න මේකේ notation ගිහපු විදිය. ඔයාලා notation ගිහපු විදිය බලන්න පුළුවන්. මේක මේ විදියට මෙහෙම double melody 2 කියන pattern එක double click කරාම මේ විදියට open වෙනවා. මේ තියෙන්නේ notation ගිහපු විදිය. මෙතන මුලින් වදින්නේ G A ඊළඟට A G එහෙම ගිහිල්ලා තියෙනවා. පොඩ්ඩක් බලන්න. මම ඉස්සරහට තව පාඩමක් ගේන්නම් මේ melody හදන විදිය ගැන. හරි මේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න. ඔයාලට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් comment කරලා අහන්න පුළුවන්. අනිත් යාළුවන්ට බලන්න share කරන්න. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බ වෙමු. හැමෝටම බුදු සරණයි.